යුන්සොක් එයාගේ ගෙදරට එද්දි එයා දකින්නේ එයාගේ අම්මා හරිම කල්පනාකාරී විදිහට ඉන්න විදිහ. ඉතින් යුන්සොක් ආව ගමන් ජම්මින් කියන්නේ එයාට සෝල් වලට යන්න සිද්ධ වෙයි කියලා ඉරිදා. ඉතින් ඇත්තටම යුන්සොක් සහ සේරි මීට් වෙන්න දාගෙන ඉන්නෙත් ඉරිදටනේ. ඉතින් යුන්සොක් අහනවා අම්මගෙන් ඇයි හදිස්සියෙම ඔයා සෝල් යන්න කියලා. අම්මා නම් කියන්නේ සැලොන් එකට ඕන බඩු වගයක් ගන්න තමයි එයා සෝල් යන්න කියලා. යුන්සොක් ඒ වෙලාවේ අම්මත් එක්ක යන්න ඇහුවත් අම්මා කියන්නේ ඔයා යන්න එපා. ඔය සැලොන් එකට එන කස්ටමර්ස්ලා ගැන පොඩ්ඩක් බලාගන්න කියලා. ඔන්න ඉතින් ඊළඟට පෙන්වන්නේ සේරි සහ යුන්සොක් ෆෝන් එකෙන් කතා කර කර ඉන්න සීන් එකක්. ඇත්තටම සේරි එයාගේ අම්මා, එයාගේ තාත්තා සහ එයාගේ සොයුරිය බූසන් වලට ට්‍රිප් එකක් යන්න දාගෙන තියෙන්නේ. ඒ ඇස්සේ තමයි කලබල වෙන්න ඕන සේරි යුන්සොක්ට කතා කරන්නේ. ඉතින් කොහොම හරි යුන්සොක්ට සමුදෙන සේරි ඊළඟට ගන්නේ එයාගේ අතිජාත යාළුවෝ සෙට් එකට. සේරි හදන්නේ ඉරිදා සර්ප්‍රයිස් එකක් දීලා යුන්සොක්ට එයාගේ හිතේ කැමැත්ත ප්‍රකාශ කරන්න. අන්න ඉතින් ඒකටත් උදව් කරන්න යාළුවෝ ටික කැමති වෙනවා. යාළුවෝන්ගෙන් ඉතින් මෙයාට තියෙන්නේ ෆුල් සපෝට් එකක්නේ. හරිම රොමැන්ටික් ලස්සන අයිඩියා තමයි ඉතින් මෙයාලට තියෙන්නේ. යාළුවෝත් ඉතින් ඕන දෙයට රෙඩිනේ. ඔන්න ඉතින් සේරි, හේරි, එයාගේ අම්මා, තාත්තා රාත්‍රියේ තරු බලන්න තමයි මේ ප්ලේස් එකට ඇවිත් තියෙන්නේ. ඉතින් එයාලා ඒ වෙලාවේ කතා කරන්නේ එයාලගේ අතීත මතක. ඒක හරිම ෂෝක් ලස්සන රාත්‍රියක්. ආදරණීය කතා එක්ක ඔන්න එදා රාත්‍රියත් ගෙවිලා යනවා. ඔන්න ඉතින් ඉරිදා සේරිගේ යාළුවෝ හෝගාල බීච් එකේ වැඩ. සේරිට සප් එකක් දෙන්න මෙයාලා මේ හදන්නේ. ඔන්න ඉතින් ඈතින් සේරි සහ යුන්සොක් එනවා මෙයාලා දකිනවා. තවත් මේ වැඩේ ඉවර නැහැ වගේ දකින සේරි පොඩි ඕවර් ඇක්ටිං පාරක් දාලා යුන්සොක්ගේ අවධානය වෙන පැත්තකට යොමු කරනවා. ඔන්න ඉතින් යාළුවෝ සෙට් එක බීච් එකේ ලෑස්ති වෙලා ඉන්නේ. අනේ එයාලා නම් හරිම ෂෝක් නේද ගයිස්. යාළුවට බොක්කෙම සපෝට් එක දෙන යාළුවෝ සෙට් එකක්. මේත් එක්කම යුන්සොක්ගේ ෆෝන් එක රින් වෙනවා. ඒත් ඒක ආන්සර් කරන්න නම් යුන්සොක්ට හම්බ වෙන්නේ නැහැ. මොකද සේරි ඉක්මනින්ම යුන්සොක්ව හග් කරගන්නවා. මොකද ඇත්තටම සේරිට ඕන වෙලාවට කලින් යාළුවෝ මේක සූදානම් කරලා. සේරිට ඕනේ වෙලාව වෙනකම් පොඩ්ඩක් යාළුව නවත්ත ගන්න. ඉතින් සේරිට ඕනේ යුන්සොක්ගේ අවධානය පොඩ්ඩක් වෙන පැත්තකට යොමු කරලා යාළුවන්ව අවශ්‍ය වෙලාවට එතෙන්ට ගෙන්න ගන්න. ඒත් සේරි දුරේ ඉඳලා කියන්නේ මොකක්ද කියලා යාළුවන්ට තේරුම් ගන්න අමාරුයි. මොකද හුඟක් දුරින් යාලා ඉන්න නිසා. ඉතින් කොහොම හරි සේරිව හග් කරගෙන යුන්සොක්ට නැවතත් ෆෝන් එක රින් වෙනවා එහෙනවා. ඉතින් අකමැත්තෙන් වුණත් යුන්සොක් සේරිව පොඩ්ඩක් දුරස් කරලා ෆෝන් එක බලන්නේ. යුන්සොක් ඉන්නේ පොඩ්ඩක් කලබලයකින් වගේ. ඉතින් ඒ නිසා යුන්සොක් සහ සේරි යනවා කෝල් එකක් ගන්න. ඒ අතරෙත් සේරි යාළුවන්ට කියන්නේ තව පොඩ්ඩක් ඉවසලා ඉන්න වෙලාව ආවේ නැහැ කියලා. ඉතින් කෝල් එක ගන්න ගිය යුන්සොක් හිතේ ගොඩක් කැළඹීමෙන් අවුලෙන් වගේ තමයි ටෙලිෆෝන් බොක්ස් එකෙන් එළියට එන්නේ. සේරිට ඉතින් මේක තේරෙනවා. හදිසියෙම යුන්සොක් කියන්නේ එයාට දැම්ම සෝල් වලට යන්න වෙනවා. එයාගේ අම්මා හදිසියෙම හොස්පිටල් එකේ නතර කරලා කියලා. යුන්සොක් මේක සේරිට කියන්නේ හරිම දුකින්. සේරිටත් හිතා ගන්න බෑ මොකද්ද මේ වුනේ කියලා. ඉතින් කොහොම හරි ඊළඟට පෙන්නන්නේ සේරි ඇතුළු එයාගේ යාළුවෝ බීච් එක සුද්ධ කරන විදිහ. මොකද ඉතින් සේරිගේ ආදර ප්‍රකාශිත එයාලා හරිම ලස්සනට ගොඩාක් මහන්සි වෙලා බීච් එක ලෑස්ති කළානේ. සේරි ගොඩක් දුකින් ඉන්නේ එයාගේ යාළුවෝ ඒකට ගොඩක් මහන්සි වුණා කියලා. යාළුවෝ නම් හිතන්නේ සේරිට එයාගේ වැඩේ සාර්ථක නැති වුණ හින්දා ගොඩක් දුක ඇති කියලා. එයාලා කියන්නේ තව වතාවක් වුණත් මේ වගේ දෙයක් සේරි වෙනුවෙන් කරන්න එයාලා ඕනම වෙලාවක ඉන්නවා කියලායි. එච්චරකට සුපිරි යාළුවෝ සෙට් එකක් තමයි සේරිට ඉන්නේ. ඊළඟ සීන් එකෙන් පෙන්වන්නේ හොස්පිටල් එකට දුවගෙන යන යුන්සොක්ව. යුන්සොක් එයාගේ අම්මා බලන්න හැකි ඉක්මනින් සෝල් වලට ගිහින්. කොහොම හරි සේරි යුන්සොක්ව සම්බන්ධ කරගන්න ගොඩක් try කරනවා. ඒත් එයාට යුන්සොක්ව සම්බන්ධ කරගන්න වෙන්නේ නැහැ. සේරි වොයිස් මේල් ගොඩක් යුන්සොක්ට දානවා. ඒ දවස් දෙක තුනේ තිබ්බ සතුට නිකම්ම නැති වෙලා ගියා වගේ කියලයි සේරිටත් හිතෙන්නේ. දවසක් සතුටින් හිටියොත් දවසක් දුකින් ඉන්න වෙනවා. මේක ඉතින් ලෝක ස්වභාවය තමයි. මොකද දුක සතුට කියන්නේ කාටත් පොදු දෙයක්. ඇත්තටම යුන්සොක්ගේ අම්මට මොකද වුනේ කියලා බලන්න තමයි යුන්සොක් දැන් ගිහින් ඉන්නේ. ඉතින් කොහොම හරි අම්මා එන රූම් එකට යුන්සොක් ඇතුල් වෙනවා. එතකොට තමයි එයා දකින්නේ එයාගේ අම්මගේ මූණ ගොඩක් තුවාල වෙලා තියෙනවා කියලා. සේරිත් අනිත් සයිඩ් එකේ ඉඳන් හුඟක් දුකින්මයි ඉන්නේ. එයා එයාගේ පඩු වගයක් මේසෙ උඩ තියද්දි අර යුන්සොක් එයාට දුන්න ලස්සන හිම බෝල ස්ටැචු එක බිඳිලා කැඩලා යනවා. මේකෙන් සේරිගේ හිත ගොඩක් කලබල වෙනවා වගේම එයාට ගොඩක් දුක හිතෙනවා. ඒක නිකන් එයාට අසුබ නිමිත්තක් වගේ. අපිට කතාවේ ඊළඟට පෙන්වන්නේ මේ යුන්සොක්ගේ තාත්තව. එයා යුන්සොක්ට කියන්නේ ඔයා කිසිම චාරයක් නැති විදියට හැදිලා වගේ ඔයා ඔයාගේ තාත්තටවත් ආචාර කරන්නේ නැහැ කියලා.
ඒත් එක්කම තාත්තා කියනවා අම්මා ගෙදර පඩිපෙළෙන් ලිස්සලා වැටුණා. එයා හුඟක් කරපරිස්සම් කෙනෙක් කියලා ඔයා දන්නවනේ කියලා යුන්සොක්ගේ තාත්තා කියනවා. ඒත් යුන්සොක් නම් ඒවට කිසිම ප්‍රතිචාරයක් දෙන්නේ නැහැ. එයා ගොඩක් ඇස්වල කඳුළු පුරවාගෙන හරිම දුකින් තමයි මේ දේවල් අහගෙන ඉන්නේ. ඇත්තටම යුන්සොක් මේ වෙලාවේ ඉන්නේ එයාගේ තාත්තා ගැන නම් කිසිම පැහැදීමකින් නෙවෙයි. තාත්තා නම් ඉතින් කියාගෙන යන්නේ අම්මගේ වැරදිමයි. ඔයාද අම්මට මෙහෙම කළේ කියලා. ඒත් එක්කම යුන්සොක්ගේ තාත්තා කියන්නේ මම මේක තමයි ඔයාගේ අම්මාව විශ්වාස කරන්නේ නැත්තේ. ඔයාගේ අම්මා නම් කිව්වා ඔයා බොහොම සතුටින් හොඳින් ඉන්නවා කියලා. ඒත් ඇත්තටම මට පේන විදිහට ඔයා ගොඩක් රළු කෙනෙක් වෙලා වගේ කියලයි මට දැන් තේරෙන්නේ කියලා තාත්තා කියනවා. ඒ වගේම තාත්තා කියන්නේ යුන්සොක්ට නැවතත් ගෙදර එන්න කියලා. එහෙම කියලා තාත්තා එතනින් පිට වෙලා යනවා. කොහොම වුණත් ඊළඟ දවසේ සේරි සහ එයාගේ යාළුවෝ ඉන්නේ යුන්සොක්ලාගේ සැලොන් එක ඉස්සරහා. ඒක රෙන්ට් එකට දෙන්න තියනවා කියලා බෝඩ් එකක් ගහලා තියෙනවා. හැමෝටම හරිම දුකයි මොකක්ද මේ වුනේ කියලා. මොකද යුන්සොක් ගැනත් කිසිම ආරංචියක් නැහැ. එයාලා හිටපු සැලොන් එකත් රෙන්ට් එකට දෙන්න තමයි හදන්නේ. මෙයාලා කතා කර කර ඉදී සේරිට දෙයක් මතක් වෙලා එයා ගොඩක් කලබල වෙනවා. එයාට මතක් වෙන්නේ එයාගේ ගෙදරට ආපු අසල්වැසියා එයාගේ අම්මට කියපු දේවල්. යුන්සොක්ගේ තාත්තා ගොඩක් සැර කෙනෙක්. එයා එයාගේ බිරිඳට සහ දරුවන්ට කරදර කරනවා කියපු දෙයක් සේරිට මතක් වෙනවා. එයා එයාගේ යාළුවන්ට කලබලෙන් සමුදීලා එතනින් පිටත් වෙලා යනවා. සේරි කරන්නේ එයා එකතු කරලා තිබ්බ සල්ලිත් අරගෙන සෝල් වලට යන ගෙදරින් පිටත් වෙලා යන එක. එයා කොහොම හරි ඉක්මනින්ම සෝල් වලට යන කෝච්චිය අල්ලගෙන ඒකට නගිනවා. ඉතින් මෙයා යුන්සොක් හොයාගෙන තමයි මේ යන්න හදන්නේ. එයා සොක්බුක් කැම්පස් එකේ හොස්පිටල් එකට තමයි යන්නේ මෙයාලව හොයාගෙන. එයා කවුන්ටර් එකේනොත් ජන්මින්ගේ නම කියලා යුන්සොක්ගේ අම්මා ඉන්න රූම් එක හොයාගෙන එතනට යනවා. සේරි ඒ වෙලාවේ දකිනවා යුන්සොක්ගේ රූම් එක ළඟ ඉන්න විදිහ. ඒ වගේම තවත් පිරිමි කෙනෙක් එතන ඉන්නවා. සේරිත් ඇත්තටම දන්නේ නැහැ මේ කවුද කියලා. ඉතින් කොහොම හරි යුන්සොක්ගේ තාත්තත් සේරිව දන්නේ නැති නිසා එතනින් යන්න යනවා. ඊට පස්සේ සේරි හෙමින් යුන්සොක්ගේ අම්මා ඉන්න රූම් එක ළඟට යන්න යනවා. ඒ රූම් එකේ දොර බාගට ඇරලා තියෙන නිසා සේරි එතනින් රූම් එකේ ඇතුළ බලනවා. ඉතින් කොහොම හරි මේ වෙද්දි නම් යුන්සොක්ගේ අම්මට සිහිය ඇවිත් තියෙන්නේ. යුන්සොක් එයාගේ අම්මට කියනවා නැන්දා කතා කළා කියලා. ඒ වගේම නැන්දා ඒ දෙන්නටම ඇමරිකාව එන්න කියලා කියනවා. තාත්තා ඉන දිහාට ගියොත් එයාලට ආය ඒ ගෙදරින් යන්න නම් වෙන්නේ නැහැ. එයාලට බේරුමක් නැති වෙයි කියලා යුන්සොක් කියනවා. ඒ නිසා අපිට දැන් තියෙන එකම විසඳුම නැන්දා ගාවට යන එක නේද කියලා යුන්සොක් ගොඩක් දුකින් අම්මගෙන් අහනවා. හැබැයි යුන්සොක් ඉන්නේ ගොඩාක් හැඟීම්බර විදිහට. එයා ඉන්නේ ගොඩක් දුකින්. ඇත්තටම මේ වෙද්දී යාට සේරි දාලා යන්න නම් පොඩක්වත් හිතක් නෑ වගේ. යුන්සොක් අඬ කියන්නේ එයාට ඇත්තටම බූසාන් වලට යන්න ඕනේ කියලා. සේරි මේ හැමදේම අහගෙන ඉන්නවා. ඇත්තටම සේරිට තේරෙනවා යුන්සොක්ලා ඉන්නේ කරදරයක කියලා. ඒ වගේම යුන්සොක්ට හිත හදාගෙන යන්න බැරි Taman නිසත් කියලා සේරිට තේරෙනවා. එයා ඉතින් ඇත්තටම ඒ රූම් එකට යන්නේ නැහැ. එයා කරන්නේ බංකුවක් උඩට වෙලා කල්පනා කරන එක. ඉතින් එයා යුන්සොක්ට කෝල් එකක් ගන්න try කරනවා. ඒත් සේරිට එයාව සම්බන්ධ කරගන්න වෙන්නේ නැහැ. ඒ නිසා සේරි වොයිස් මේල් එකක් දාන්න තමයි හදන්නේ. ඉතින් එයා ඇත්තටම අඬන කියන්නේ එයාට යුන්සොක්ව මතක් වෙන බව. ඇත්තට මේ වචන පිට වෙන්නේ සේරිගේ හදවතින්මයි. ඒත් ඒ එක්කම එයා ඒ ෆෝන් එක විසන්ධි කරනවා. මොකද මේ වෙලාවේ එයා කියන්න ඕනේ නැති දෙයක් තමයි කියන්නේ කියලා එයා හිතනවා. එයා නැවතත් හිත හදාගෙන යුන්සොක්ට වොයිස් මේල් එකක් දාන්න තමයි යන්නේ. එයා ඊළඟ මේල් එකෙන් කියන්නේ එයා යුන්සොක්ව දකින්නේ යහළුවෙක් විදිහට විතරයි කියලා. ඒ වගේම තවදුරටත් එයාලා එකට හිටියොත් එහෙම වැරදි වටහා ගැනීම ඇති වෙන්න පුළුවන් කියලා සේරි කියනවා. ඒ නිසා හොඳම දේ ආයේ එයාලා මුණ නැගහැන එකයි කියලා සේරි කියන්නේ. ඇත්තටම සේරි මෙහෙම කරන්නේ යුන්සොක්ට සහ එයාගේ අම්මාට ඇමරිකාව ආරක්ෂිතයි කියලා හිතුන නිසා. කොහොම හරි යුන්සොක්ගේ හිත හදලා එයාට ඕනේ එයාව ආරක්ෂා කරන්න. ඉතින් ඇත්තටම මේ දේවල් මේ සේරි කියන බොරුවට. සේරි නිසා එයාගේ අම්මවත් යුන්සොක්වත් අමාරුවේ වැටෙනවට සේරි කැමති වෙන්නේ නැහැ. ඒ වගේම ඒ පණිවිඩය යුන්සොක්ට ලැබෙනවත් අපිට පෙන්වනවා. ඊට පස්සේ තමයි සේරි ගෙදර යන්නේ. එයා ගොඩක් දුකින් තමයි යන්නේ. එයා ගොඩක් අමාරුවෙන් තමයි යාගේ කඳුළු හංගගන්නේ. ඉතින් ඊළඟ සීන් එකෙන් පෙන්වන්නේ ගරම් උසස් පාසලේ උපාධි ප්‍රදාන උත්සවය. ඔන්න සේරිත් උපාධියක් ගත්තා. හැබැයි සර් නම් ඒ වෙලාවේ කියන්නේ මේ අවස්ථාව කවදාවත් එයි කියලා සර් හිතුවේ නැහැ කියලා. මොකද ඉතින් සේරි කියන්නේ 23ට හිටපු කෙල්ලක් නේ. කොහොම හරි ඔන්න එයා යාගේ ටාගට් එකත් කම්ප්ලීට් කරගෙන. කොහොම හරි මේ වෙද්දි දැන් ටිකින් ටික සේරිගේ පරණ පෙනුම එයාගේ කොණ්ඩෙත් ඔන්න පරණ විදිහටම වෙනස් වෙමිනුයි තියෙන්නේ. ඉතින් කොහොම හරි යාළුවොත් එක්ක එකතු වෙලා පින්තූර බලමින් ඉන්න සේරි දකින්නේ යුන්සොක්ගේ සහ එයාගේ පින්තූරයක්. ඉතින් ඒක දැකලත් සේරි ඉන්නේ ගොඩක් දුකින්. එයාට ගොඩක්ම යුන්සොක්ව මතක් වෙනවා වගේ.
ඊළඟට සේරි කරන්නේ තාත්තගේ ගබඩා කාමරයට යන එක. සේරි ඉතින් උපාධිය ගත්තත් ඉන්නේ හිතේ හරිම දුකින්. එයා මේ හැම දුකම ගොඩක් අමාරුවෙන් තමයි දරාගෙන ඉන්නේ. එතකොටම තමයි එයා දකින්නේ යුන්සොක්ට දීපු පොතක් එයාලගේම පොත් රාක්කේ තියෙනවා කියලා. එයා ඒක අතට ගන්නේ හරිම කුතුහලෙන්. එයාට ගොඩක් පුදුමයි යුන්සොක්ට දුන්න පොත කොහොමද ආපහු මෙතන තියෙන්නේ කියලා. ඉතින් ඒ පොත බලනකොට සේරි දකිනවා ඒ පොතේ තියෙන්නේ සේරිගේ පින්තූර, සේරිගේ යාළුවන්ගේ පින්තූර කියලා. යුන්සොක් තමයි මේ හැමදේම අරගෙන තියෙන්නේ. ඉතින් ඇත්තටම යුන්සොක් ඒ වෙලාවේ ඒ පොතේ ලියාගෙන ගිහින් තියෙන්නේ එයාට සේරී පිළිබඳ තියෙන හැඟීම. ඒ වගේම සේරීගේ මතකයන්. ඒ හැම මතකයක්ම හරිම ලස්සනට රූප වලට අරගෙන ඒ පොතේ අලවලා එයාගේ හිතේ හැඟීම් ලියලා තියෙනවා. ඒ හැම පින්තූරයක් යටින්ම සටහනක් තියෙනවා. ඒ හැම දෙයකින්ම කියන්නේ සේරි පිළිබඳව තියෙන හැඟීම් ගැන. ඇත්තටම යා මේ පොත ලියලා තියෙන්නේ සේරි කැමති දේවල් එක්කමයි. මේ පොත ලියන්න සේරිගේ තාත්තත් එයාට ගොඩක් උදව් කරලා තියෙනවා. ඒක සේරිගේ තාත්තා දිගටම රහසක් විදියට තියාගන්න ඇති කියලා යුන්සොක්ගේ පොතේ ලියලා තියෙනවා. එයාලා ගියපු හැම මොහොතක්ම හැම සිදුවීමක්ම අකුරු වලට අරගෙන හදවතින්ම මේ පොත ලියලා තියෙන්නේ යුන්සොක්ම තමයි. ඒ වගේම සේරි යුන්සොක්ව බේරගත්ත විදිහ, එයාට උදව් කරපු විදිහ, ඒ වගේම යුන්සොක්ගේ හීන වලට සේරි පණ දුන්නා කියලත් යුන්සොක් ඒකේ ලියලා තියෙනවා. ඒ හැම දෙයකටම යුන්සොක් සේරිට ස්තුති කරන්නත් අමතක කළා නැහැ. කොහොම හරි ඉතින් මේ ලස්සන පොත ආදරේ වංශ කතාව කියලා නමකින් යුන්සොක් හඳුන්වලා තියෙනවා. ඒ නිහඬ ලස්සන ආදරේ මේ වගේ ලස්සන පොතකට අරගෙන ඒ හැම ලස්සන සිදුවීමක්ම නැවත මුල ඉඳලා මතක් කරන්න යුන්සොක්ට පුළුවන් වෙනවා. එයා සේරිගේ හමුවීම ගැන හුඟක් සතුට වෙන බවත් ඒකේ ලියලා තියෙනවා. සේරි මේ හැමදේම කියවන්නේ ගොඩාක් දුකින් වගේම කඳුළු පිරුණු ඇස් දෙකෙන්. සේරි මේ වෙලාවේ ඉන්නේ ගොඩාක් සංවේදී වෙලා. පොතේ අවසාන පිටුවේ යුන්සොක් සේරිට ආදරේ කියලා ලියලා තියෙනවා. ඒක තමයි ඒ පොතේ තිබුණ අවසාන සටහන. ඉතින් මේ හැමදේම තනියම Taman විසින්ම දරා ගන්න සේරිට සිද්ධ වෙලා තියෙනවා. ඒ ඇරෙන්න සේරිට වෙන කරන්න කිසිම දෙයක් තිබුණේ නැහැ. ඉතින් එයා ගොඩාක් දුකින් අඬමින් ඒ දුක විඳ ගන්නවා. ඊළඟ සීන් එකෙන් අපිට පෙන්වන්නේ සේරියාගේ ස්විමින් සඳහා පුහුණුවීම් වෙන විදිහ. එයා සමුද්‍ර ක්‍රීඩා අංශ පුහුණුවීම් තමයි මේ කරන්නේ. එයා ඒ වෙනුවෙන් කැපවීමෙන් වැඩ කරනවා කියලා අපිට පේනවා. ඒත් එක්කම තමයි සේරිට කෝල් එකක් එන්නේ එයාගේ යාළුවන්ගේ යම් තැනකට එන්න කියලා. කොහොම හරි ඕන යාළුවෝ සෙට් එකේ සුන්රේ සහ එයාගේම යාළුවෙක් ආදරෙන් බැඳිලා ඉන්නවා. ඉතින් සේරි මේ වෙලාවේ මේ දෙන්නවත් දකිනවා. හැමෝම මේ ලව් සීන් එක දැකලා එපා වෙලා වගේ ඉන්නේ. මේ දෙන්නම් මහ කෝලමක් කියලා මෙයාලට හිතෙන්නේ. සේරි ඉන්නේ ගොඩක් සතුටින් නෙවෙයි කියලා හැමෝම දන්නවා. අර කලින් හරිම ජොලියෙන් හරිම සන්තෝෂෙන් හිටපු සේරි නෙවෙයි මේ වෙලාවේ ඉන්නේ. කොහොම හරි ඉතින් අන්තිමට කට්ටිය බීච් එකටත් යනවා. සේරි ඉතින් පැත්තකට වෙලා දුකින් බියර් එකක් බොන ගමන් ඉන්නේ. අනිත් ළමයි නම් කරන්නේ බීච් එකට වෙලා හොඳටම නටන එක. සේරිගේ යාළුවා කියන්නේ ඊළඟ දවසෙත් ඔයා අනිවාර්යයෙන්ම රෙස්ටුරන්ට් එකට එන්න කියලා. මොකද මෙයාලා සේරි වෙනුවෙන් ටේබල් එකක් වෙන් කරලා තියෙනවා. ඉතින් මෙයාලා රෙස්ටුරන්ට් එකේ ඒ ටේබල් එක ආදරණීය සිදුවීම් පාපොච්චාරණය කරන්න හොඳම තැන කියලායි කියන්නේ. ඉතින් කොහොම හරි සේරි මේ ප්ලේස් එකට තනියම ගිහිල්ලා කල්පනා කර කර ඉන්නවා. ඉතින් සේරි ඇත්තටම ඉන්නේ යුන්සොක් සහ එයා ගැන තියෙන මතකයෙන්. එයා ඉන්නේ ගොඩක් දුකින්. ඒක එයාගේ මූණෙනොත් අපිට හොඳටම තේරෙනවා. නමුත් එයා ඇත්තටම යුන්සොක් ගැන සහ එයාගේ අම්මා ගැන ගොඩක් හිතලා එදා අර වගේ තීරණයක් අරන් තියෙන්නේ. ඒ කොහොම වුණත් එයාට දැන් ඒක දරා ගන්න පුළුවන්කමක් නැහැ වගේ කියලායි අපිට හිතෙන්නේ. එයාට ගොඩාක්ම යුන්සොක්ව මතක් වෙනවා ඇති. ඉතින් ඇත්තටම සේරි ඒ වෙලේ මොනවද කල්පනා කරන්න කියලා ෂොප් එකේ ඉන්න කෙනත් අහනවා. සේරි කියන්නේ එයා එයාගේ ආදරේ ප්‍රකාශ කරන්න මේ බීච් එකේ දවසක් සැලසුම් කරා. ඒත් එයාට හැමදේම මෙතනදි කරගන්න බැරි වුණා කියලා එයා කියනවා. ඇත්තටම මේ සේරි බලාගෙන ඉඳලා තියෙන්නේ එයා ආදරේ ප්‍රකාශ කරන්න තෝරාගත්ත බීච් එක දිහා. කොහොම නැති ඉතින් මේ වෙලාවේ සේරි මෙතන ඉන්නේ තනියමනේ. බීච් එක කියන්නේ කාගෙත් හිත නිවන තැනක්. අපිත් කැමති බීච් එකට. හැබැයි කට්ටියම සේරිට එන්න කිව්වට යාළුවෝ එක්කෙනෙක්වත් එතන පේන්නවත් නැහැ. ඒ වෙලාවෙම තමයි සේරිට මැසේජ් එකක් එන්නේ යාළුවන්ගෙන්. එයාලට සනීප නැහැ. ඒ හින්දා එයාට එතෙන්ට එන්න වෙන්නේ නැහැ කියලා. එතකොටම තමයි සේරිට තවත් මැසේජ් එකක් ෆෝන් එකට එන්නේ. ඒකෙන් කියලා තියෙන්නේ ඔයා හොඳින් ඉන්නවා වගේ තමයි පේන්නේ කියලා. ඉතින් මේ මැසේජ් එක කාගෙන්ද ආවේ කියලා සේරිට හිතා ගන්න බෑ. කවුද මේ සේරි දිහා බලාගෙන ඉන්නේ කියලා එයා කල්පනා කරනවා. ඉතින් ඒත් එක්කම සේරිට කෝල් එකක් ආවත් කිසිම උත්තරයක් එයාට ලැබෙන්නේ නැහැ. සේරි හිතන්නේ කවුරු හරි ආව ජෝක් එකකට ගන්නවා කියලායි. ඒත් එක්කම තමයි ගොඩක් හුරුපුරුදු කටහඬක් එයාට ඇහෙන්නේ. ඇත්තටම ඒ යුන්සොක්ගේ කටහඬ.
ඒ කටහඬ ඇහුන ගමන් එයා එකපාරට ගල් වෙනවා වගේ වෙනවා. එයාට හිතා ගන්නවත් බැහැ මොකද්ද මේ වෙන්නේ කියලා. ඒ පුදුමෙත් එක්කම තමයි සේරිය ආපහු හැරෙන්නේ. එතකොට එයා දකිනවා එයා දිහා බලන් ඉන්න යුන්සොක්ව. යුන්සොක් සේරි ගාවට හැමින් එනවා. සේරිගේ ඇස් වලට කඳුළු පිරීලා. ගොඩ කාලයක් එයාගේ හිතේ දරාගෙන හිටපු කඳුළු වෙන්නේ නැති එහෙම වැටෙන්නේ. අහන දෙයකට උත්තරයක්වත් දී ගන්න එයාට බෑ. සේරි කෙලින්ම කරන්නේ අඬාගෙන යුන්සොක්ව හක් කරගන්න එක. සේරි කියන්නේ එදා එයා කිව්වේ බොරු එයාට යුන්සොක්ව හුඟක් මතක් වෙනවා කියලා. ඒත් යුන්සොක් කියන්නේ ඔයා කිව්වේ බොරු කියලා මං දැනන් හිටියා කියලා. ඔයා එදා ෆෝන් එක තිබ්බත් ඔයා දුන්න පණිවිඩ සේව් වෙනවා. ඒ නිසා එදා මං මේ හැමදේම දැනගත්තා කියලා යුන්සොක් කියනවා. සෝල් වලදී සේරි කියපු හැමදේම යුන්සොක් දැනගෙන තමයි ඉඳලා තියෙන්නේ. නමුත් ඒ හැමදේම එයත් දරාගෙන ඉඳලා තියෙනවා එයාලා වෙනුවෙන්ම. ඉතින් යුන්සොක් සේරිගේ කටහඬ තියාගන්න ඕනේ නිසා ජේල බිල් එක හැමදාම ගෙවලා තියෙනවා. එහෙම කියපු යුන්සොක් සේරිට දෙයක් දෙන්න තියෙනවා කියලා බෑග් එකෙන් ගත්ත ලොකු කොකු බිත්තර බෝතලයක් එයාට දෙනවා. ඒක දෙන ගමන් යුන්සොක් කියන්නේ ඔයාවත් මතක් වෙන ගානේ මම මේවා හැදුවා කියලා. ඒ බොටල් එක සේරිට දෙන්න ගොඩක් ආදරෙන් වගේම සේරි එක ගන්න ගොඩක් හැඟීම්බර විදිහට. ඉතින් වැඩි වෙලාවක් ගන්න නැතුව යුන්සොක් සේරිගෙන් අහන්නේ ඔයා කැමතිද මගේ පෙම්වතිය වෙන්න කියලා. සේරි අඬමින්ම ඒකට ඔව් කියලා කියනවා. යුන්සොක් හුඟක් ආදරෙන් එයාව හග් කරගන්නවා. ඔන්න ඉතින් බොරු කියපු යාළුවෝ සෙට් එකත් ඒ වෙලාවේ කෑ ගහගෙන එතෙන්ට එන්නේ. සේරිවත් සර්ප්‍රයිස් කරගෙනමයි. එයාලා නම් මේක දැනන් ඉඳලා තියෙනවා. ඉතින් සේරිව සර්ප්‍රයිස් කරන්න තමයි එයාලා මෙහෙම දෙයක් කරලා තියෙන්නේ. දැන් හැමෝම සතුටු වෙනවා සේරිට බොයිෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්න එකට. ඉතින් ඔන්න අන්තිමට සේරිගේ ආදර පාපුච්චාරණයත් සාර්ථක වුණා කොහොම හරි. ඉතින් ඒ කලින්ම ප්ලෑන් කරපු බීච් එකේදීම තමයි. ඉතින් අන්තිමට ඔන්න දෙන්නට ඒ දෙන්නගේම ආදරේ හම්බුණා. කාගෙන්වත් බාධාවක් නැතිව. තමන්ගේ හිතේ ඉන්න කෙනාම එයාලට ලැබිලා තියෙනවා. ඉතින් මේ ලස්සන කතාව ඉවර වෙන්නේ මෙන්න මේ වගේ අවසානකින්. මේ වගේ තව ලස්සන කතා ගොඩක් බලන්න ඔයා අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරන්න. ඒ වගේම comment එකක් දාන්න, like එකක් දාන්නත් අමතක කරන්න එපා. ඔයාගේ real life එකට හොඟම වැදගත් ලස්සන කතාවක් වෙයි මේක. එහෙනම් ගිහින් එන්නම්. සුබ දවසක් වේවා.